प्रियादर सहोदरया सहोदरिය දෙවියන් වහන්සේ තාමත්ම යහපත්. අද උදෑසන මා කැමති සුදුලිය විල්ලේ පළවෙනි පේත්‍රස් යවුම් පත්‍රය දෙසට අපගේ අවධානය යොමු කරන්න. පළවෙනි පේත්‍රස් යවුම් පත්‍රයේ පළවෙනි පරිච්ඡේදය අපි තුන්වෙනි පදයේ සිට බලන්න යනවා. ක්‍රිස්තියානිකාරයට ලැබෙන උරුමය අනර්ගකම අපි යාඥා කරනවා. අපේ සිස්ටර් ශිරානි යාඥා කරන දෙවියන් වහන්සේට ඒ වචන බාර දීලා ජීවමාන දෙවියන් වහන්සේ ආමේන්. අපි හොඳට ප්‍රසන්නාදයක් දෙමු. හාලෙලූයා. පළවෙනි පරිච්ඡේදය තුන්වෙනි පදේ නම් කියනවා අපගේ ස්වාමී වූ යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ පිය වූ දෙවියන් වහන්සේට ප්‍රශංසා වේවා. මකිසාද අන්තිම කාලයේ එළිදරව් වෙන්න සූදානම් වෙතින ගැලවීමට දෙවියන් වහන්සේගේ බලයෙන් ඇදහිල්ල කරන කොටගෙන ආරක්ෂා කරනු ලබන්නා වූ. දැන් මෙතන සුදු ලියවිලි සඳහන් කරනවා මේ දෙවියන් වහන්සේට ප්‍රශංසා කරනවලු. ඇයි මේ දෙවියන් වහන්සේට ප්‍රශංසා කරන්නේ? මක්නිසාද අන්තිම කාලයේ එළිදරව් වෙන්න සූදානම් තිබෙන ගැලවීමට දෙවියන් වහන්සේගේ බලයෙන් ඇදහිල්ල කරන කොටගෙන ආරක්ෂා කරනු ලබනවා. මොකද දෙවියන් වහන්සේගේ දරුවන්ව ආරක්ෂා කරනවා කුමකටද? මේ අවසාන කාලේ ස්වාමින් වහන්සේගේ පැමිණීමේදී උන්වහන්සේව සත්‍යක බල පිරිස. මෙතන කතා කරන ඇදහිල්ල ගැන. මේ ඇදහිල්ල ගැන කතා කරන්නේ ප්‍රියාන්ත සහෝදරයා සහෝදරිය ඇදහිල්ල නැතුව දෙවියන් වහන්සේව ප්‍රසන්න කරන්න කිසිවෙකුට නොපුළුවන්. නොබ දෙවියන් වහන්සේව ප්‍රසන්න කරන්න ඕන නම් ඔබ ඇදහිල්ල පාවිච්චි කරන්න. ඇදහිල්ල නොමැතිව දෙවියන් වහන්සේව ප්‍රසන්න කරන්න කිසිවෙකුට නොපුළුවන. නමුත් මෙතන සඳහන් කරනවා නුඹලා උදෙසා ස්වර්ගයේ තබා තිබෙන්නා වූ ජරාවට නොපෙමිණෙන්නා වූ නොකිලුටු පා නොවෙන්නා වූ උරුමයක් ගැන ජීවන බලාපොරොත්තුවක් ලැබෙන පිණිස. බලන්න උන්වහන්සේ අපිව ආරක්ෂා කරන්නේ කුමකටද? ජීවනයේ බලාපොරොත්තුවක් ලැබෙන පිණිස. අලසතු පාලතුමා නම් කියනවා මේ පවතින නුවරක් අපිට නැහැ. අපිට පවතින නුවරක් නැහැ. හැම දෙයක්ම ඇවිල්ලා తాවකාලිකයි. නමුත් ප්‍රියාදර සහෝදරයා සහෝදරිය මේ తాවකාලික ලෝකයේ දෙවියන් වහන්සේ කිතුනුවට දී තිබෙන ජීවිතයේ භුක්ති විඳින්න. මේ తాවකාලික ලෝකයේ දෙවියන් වහන්සේ කිතුනුවට දීලා තියෙන දීර්ඝායුෂ. මේ తాවකාලික ලෝකයේ දෙවියන් වහන්සේ කිතුනුවට දීලා තියෙන දිව්‍යමය සුවය. මේ తాවකාලික ලෝකයේ දෙවියන් වහන්සේ කිතුනුවට දීලා තිබෙනවා දිව්‍යමය රැකවරණය. හොඳට ප්‍රසන්නාදයක් දෙමු. ප්‍රියාදර සහෝදරයා සහෝදරිය ඒ නිසා ලියවිල්ල අපිට කියන්නේ එකයි බලාපොරොත්තුවක් නැති අන්නයන්ෙන් ශෝක නොවන්න. මෙතන නම් කියනවා අපිට තිබෙනවා නොකිලුටු පා නොවෙන්නා වූ උරුමයක් ගැන ජීවනයේ බලාපොරොත්තුවක් ලැබෙන පිණිස. ජීවනයේ බලාපොරොත්තුවක්. ජීවනයේ බලාපොරොත්තුව කුමක්ද? ජීවනයේ බලාපොරොත්තුව තමයි සදාකාලික ජීවනය.
මක්නිසාද දෙවියන් වහන්සේ සූකිය ඒකජාතක පුත්‍රයාණන් දෙන තරමට උන්වහන්සේ ලෝකෙට ප්‍රේම කළා. එසේ කළේ සියලු දෙනා නොවේ. එසේ කළේ උන්වහන්සේ කෙරේ අදහ ගන්නා වූ සියලු දෙනා නොමැරී සදාකාලික ජීවනය ලබන පිණිසයි. මේ ලෝකෙ සිටින හැම කෙනෙක්ම ඇවිල්ලා දෙවියන් වහන්සේගේ මැවිල්ලා. නමුත් ඒ ස්වල්ප දෙනයි දෙවියන් වහන්සේගේ දරුකම ලබලා තිබෙන්නේ. අන්න එපමණ දෙනාට ජීවනයේ බලාපොරොත්තුව තිබෙනවා. එපමණ දෙනාට ජීවනයේ උරුමය තිබෙනවා. එපමණ දෙනාට සදාකාලික ජීවනය තිබෙනවා. ඒකයි මෙතන කියන්නේ. ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ මලුන්ගේ නැගීම කන්න කොටගෙන උන්වහන්සේ තමන්ගේ මහත් දයාව ලෙස අපව නැවත උත්පාදනය කළසේක. අපි වෙනස් ඒකයි. කිතුනවා වෙනස්. කිතුනාගේ කතා විලාසය වෙනස්. කිතුනාගේ ඇස්මින් රටාව වෙනස්. මොකද කිතුනවා ගැන ලියවිලි සඳහන් කරනවා ගීතාවලිය නම් කියනවා කිතුනුව ඇවිල්ලා තාල වෘක්ෂයෙන් සක්‍රික වන්නේය. එමේ කිතුනාව තාල වෘක්ෂයට සමාන කරලා තිබෙන්නේ. තාල වර්ගයට අයිති ගස්ලා අහක දාන්න දෙයක් නැහැ. අහක දාන්න දෙයක් නැහැ. හැම දෙයක්ම ඒකේ ප්‍රයෝජනෙට ගන්නවා. දෙවියන් වහන්සේගේ දරුවන්ගේ ජීවිතවල අහක දාන්න දෙයක් නැහැ. ඇයි උන්වහන්සේ ඔවුන්ව නැවත උත්පාදනය කර තිබෙනවා. යම් පමණ දෙයක් උන්වහන්සේ පිළිගත්තාද උන්වහන්සේගේ නාමය කරේ අදහගත්තාද එපමණ දෙනාට දෙවියන් වහන්සේගේ දරුවෝ වෙන්න උන්වහන්සේ බලය දුන්නා. ලේන්වත් මාංශෙන් කැමැත්තෙන්වත් නොව ඔවුන් දෙවියන් වහන්සේගෙන් උපත ලැබුවේ. එනම් ප්‍රියාන සහෝදරයා සහෝදරි අපි සම්පූර්ණ අලුත් මැවිල්ලක්. ඒ මැවිල්ල ගැන තමයි නම් කියන්නේ යමෙක් ක්‍රිස්තුස් වහන්සේ තුල සිටින්නේ නම් අලුත් මැවිල්ලක් කියලා. ක්‍රිස්තුස් වහන්සේ තුල සිටිනවා නම් ඔබ අලුත් මැවිල්ලක්. ක්‍රිස්තුස් වහන්සේ තුල සිටින්නන්ට අලුත් මැවිල්ලක් පර්වතයේ පාවගේ සියල්ල අලුත් වෙලා තිබෙනවා. සියලු දේ අලුත්. අලුත් ජීවිතයක්. අතීතයේ දේවල් නොවේ. අලුත් ජීවිතයක්. මොකද ඔව් ඇවිල්ලා සල්ලාල ජීවිතයක් ගත කරන මිනිස්සෙක්. ඇගේ අම්මා තමයි මොනිකා. මොනිකා. එතකොට මේ අගස්ටින්ට ගිහිල්ලා දේවචන කතා කළේ අම්බ්‍රොස් කියලා දේවදාසෙක්. මොකද මේ මොනිකා ඇවිල්ලා තම පුතාගේ ජීවිතය ගැන බොහොම දුක් වෙනවා. ඇය හොඳ ඇදහිලිවන්තයක්. ඇය දෙවියන් වහන්සේට යාඥා කරමින් සිටියා. මොකද ඔහුගේ මේ සල්ලාල ජීවිතය ගැන. ඒතර මේ අම්බ්‍රොස් කියන දේවදාසය ඇවිල්ලා තමයි ඔහුට දෙවියන් වහන්සේගේ වචන ගැන කතා කරන්නේ. ඔහු දෙවියන් වහන්සේ පිළිගන්නවා. ඔහු ටිකක් කියන හිපෝ නගරේ සුද්ධවන්තයෙක් කියලා. ඔහු පසු කාලෙකදී උන්වහන්සේ පිළි අරගෙන විශාල සේවයක් කරපු කෙනෙක්. හිපෝ නගරේ සුද්ධවන්තයා. ඔහු දවසක් මේ නගරේ ගමන් කරමින් සිටිද්දී ඔහුට හැෙනවා කාන්තාවගේ හඬක්. අගස්ටින් නතර වෙන්න. ඔහු හැරිලා බලද්දී ඔහු පරණ ඇසුරු කළ කාන්තාවක්. ඔහු ඉක්මනට පාරෙන් එහා පැත්තට පැනලා ඔහු ගමන් කරද්දී කාන්තාව නම් කියනවා අගස්ටින් මේ මම නතර වෙන්න. නමුත් අගස්ටින් නම් කියනවා ඒ ඔයා වෙන්න පුළුවන් මේ ඒ අගස්ටින් නොවේ. ප්‍රියාන සහෝදරයා සහෝදරිය අප සම්පූර්ණයෙන්ම වෙනස්. දෙවියන් වහන්සේ අපව අලුතෙන් උත්පාදනය කර තිබෙනවා. අපි අලුත් මැවිල්ලක්. මෙතන සඳහන් කරනවා මහත් දයාව ලෙස අපව නැවත උත්පාදනය කළසේක. ඕනෑව තිබෙන විට නොබලා දැන් සල්ප කලක් අන්‍යාකාර පරීක්ෂාවෙන් ශෝකයට පත්වන නමුත් මොකද මේ පොළවේ අපි ජීවත් වෙද්දී අපිට සෝදිස්සා පරීක්ෂා මැද ගමන් කරන්න සිදු වෙනවා. නමුත් ඔබ හොඳට මතක තියාගන්න සුදු ලියවිල්ලේ අපිට පොරොන්දු වෙලා තිබෙනවා දෙවියන් වහන්සේ නපුරෙන් අපිව පරීක්ෂා කරන්නේ නැහැ. මොකද මාවට ඌව හම්බුනේ ඊශ්‍රායල් වලදී. ඊශ්‍රායල් තමයි මට ඌව හම්බුනේ සභාවේදී. ඒ ලංකාවට. ඉතින් මට කෝල් එකක් දීලා මම ඌව ගියා බලන්න.
පරාජිත ස්වභාවය. මොකද මේ ඉගැන්වීම වල තිබෙන පරාජය. අපි උන්වහන්සේ පිළිගත්තාට පස්සේ අපි උන්වහන්සේ අදාහගත්තාට පස්සේ අපිට ප්‍රශ්න වලින් ගමන් කරන්න සිදු වෙනවා. අපි දෙවියන් වහන්සේට ලන් වෙන්න අපිට පීඩාව තුළ ගමන් කරන්න සිදු වෙනවා. මේක තමයි ඔවුන්ගේ ඉගැන්වීම. ත්‍යාග සහෝදරයන් සුද්ධෝ ලියවිල්ල තුළ එවැනි දෙයක් නැහැ. අපි දෙවියන් වහන්සේ වෙතට ලන් වෙලා අපිට තවත් ප්‍රශ්න කරදර ගැටලු තුලින් අපි සෝසුලින් ගමන් කරන්න සිදු වෙනවා නම් ඒකේ තේරුමක් තිබෙනවද? උන්වහන්සේට ලන් වෙන්න කරදර වැඩි නම් ඒකේ තේරුමක් තිබෙනවද? මේ වෙයිලා ආගමික ඉගැන්වීම්. දෙවියන් වහන්සේ වෙතට ලන් වෙන්න අපි උසස් භාවයටපත් වෙන හොඳ පොළසන්නාදයක් දෙමු. දෙවියන් වහන්සේ වෙතට ලන් වෙන්න අපි තවත් අසරණ වෙලා පරාජයටපත් වෙනවා නම් ක්ෂණද සහෝදරයන් නම් දෙවියන් වහන්සේට අපේ ජීවිතවල යමක් කරන්න බෑ. දෙවියන් වහන්සේ සර්ව බලධාරී. උන්වහන්සේ කියනවා වෙනස වෙන බරවතුන් සියල්ලනි මා ළඟට එන්න මම ඔබට සාමය දෙනවා. උන්වහන්සේ අඳ ගැහුවනම් සාමය දෙන්න. ඒක එලෙසමයි. ඒක වෙනස් වෙන්නේ නැහැ. දෙවියන් වහන්සේ වෙතට ආවයි කියලා අපිට කරදර වැඩි වෙන්නේ නැහැ. උන්වහන්සේ වෙතට අපි එන්නේ අපේ ජීවිතයේ තිබෙන දුක සෑහළු කරගන්න පිණිස, අපේ වේදනාව සෑහළු කරගන්න පිණිස, අපේ බර සෑහළු කරගන්න පිණිස. ගීතාවලිය 55:21 ඉඳන් කියනවා නුඹගේ බර ස්වාමින් පිට තබව මක්නිසාද උන්වහන්සේ නුඹ කුසලසේක. මං කව සහෝදරයා එහෙම වෙන්න බෑ. එහෙම වෙන්න බෑ. නුඹගේ මනස තුල තිබෙන පරාජයයි. නුඹගේ මනස තුල තියෙන ආගමික ඉගැන්වීමයි. නුඹගේ මනස තුල තිබෙනවා මේ ඉගැන්වීම වැරදි. නුඹ මේක ආකල්ප වෙනස් කරගන්න. දෙවියන් වහන්සේ වෙතට ආවම අපිට තිබෙන ජයග්‍රහණයයි යේසුස් ක්‍රිස්තුස් වහන්සේ කුරුසෙදි කතා කරපු අවසාන වචනේ තමයි සියල්ල තීන්දුව විය අපිට විරුද්ධව අපිට එදිරිව තිබුණු ලියවිල්ල මකලා කුරුසේ කර්ණ කරගෙන අපිට ජයග්‍රහණය දුන්නා. අපි ජයග්‍රාහක සෙනගා. එනිසා න්‍යායදර සහෝදරිය ලියවිලි සඳහන් කරනවා අපිව පරීක්ෂාවල් තුලින් ගමන් කරන්න සිදු වෙනවා. නමුත් ඒවා ඇවිල්ලා උන්වහන්සේ අපිව නපුරෙන් පරීක්ෂා කරන්නේ නැහැ. සෝදිසා පරීක්ෂා තුලින් ගමන් කරන්න සිදු වෙනවා. කුමකටද? අපේ ඇදහිල්ල වර්ධනය කරන පිණිස, අපේ ජීවිතයේ ශාන්ති ගුණය වැඩි කරන පිණිස උන්වහන්සේ අපේ සෝදිසා පරීක්ෂා මැදින් ගමන් කරන්න සිදු කරනවා. නමුත් නපුරෙන් පරීක්ෂා කරන්නේ නැහැ. නුඹට භයානක ලෙඩ රෝගේ වල දෙවියන් වහන්සේ නුඹව පරීක්ෂා කරන්නේ නැහැ. දෙවියන් වහන්සේ නුඹට භයානක ප්‍රශ්න එවලා දෙවියන් වහන්සේ නුඹව පරීක්ෂා කරන්නේ නැහැ. එහෙම දෙවි කෙනෙක් නෙමෙයි අපිට සිටින්නේ. උන්වහන්සේ විල සුචරිත ගති ගුණ ඇත්තව සර්ව බලධාරී දෙවියන් වහන්සේ. එන සෝදිසා පරීක්ෂා කියන්නේ මොනවද? සමහර විට අපි ඇදහිල්ලෙන් ගමන් කරද්දී අපේ ඇදහිල්ල සෝත්සිකද පිණිස අපේ දේවල් ප්‍රමාද වෙන්න පුළුවන්. නමුත් ඒකටත් අපිට උන්වහන්සේ දීලා තියෙනවා ඉවසිලිමන්තකම නැමැති සුද්ධාත්මයන් වහන්සේගේ ඵලය. ඒකයි කිතුනවා මොනම ආකාරයකින්වත් අසරණ වෙන්නේ නැහැ. දෙවියන් වහන්සේ අපිව කැඳෙන්නේ අසරණ වෙන්න නොවේ. ත්‍යාග සහෝදරිය නුඹේ ගැලවීම ගැන නුඹලා ඉතා ප්‍රීතිවන්තෝය. සෝදිසා පරීක්ෂාවද අපි ගමන් කරනවා. නමුත් අපේ ගැලවීම ගැන අපි ප්‍රීතිමත් වෙනවා. ප්‍රියවන්ත සහෝදරිය මොකද නපුරින් උන්වහන්සේ අපි පරීක්ෂා කරන්නේ නැහැ. එසේ ශෝකයට පත්වන්නේ නාස්ති වියන්නා වූ එසේද වූද ගින්නෙන් සෝදිසි කරන්නා වූ රණට වඩා අගේව තිබෙන නුඹලාගේ ඇදහිල්ල පරීක්ෂා කිරීමෙන් යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ එළිදරව් වීමේදී ප්‍රශංසාවත් මහිමයත් ගෞරවයත් පැමිණෙන පිණිස. ඔන්න දැක්කද? අපේ ඇදහිල්ල සෝදිසි කරන පිණිස දෙවියන් වහන්සේගේ පැමිණීමේදී යේසුස් වහන්සේගේ පැමිණීමේදී මහිමෙන් යුක්තව වහන්සේ වෙතට අපිව ඇදගනු ලබන පිණිස, අපිව මහිමයටපත් කරන පිණිස ස්වාමීන් වහන්සේ අපේ ඇදහිල්ල පරීක්ෂා කරනවා. සෝදිසා පරීක්ෂා මැද අපිව ගෙන යනවා.
අටවෙනි පදේ නම් කියනවා නුඹලා උන්වහන්සේ නොදුටු නමුත් උන්වහන්සේට ප්‍රේම කරන්න ඕය. දැන් උන්වහන්සේ නොදකින නමුත් නුඹලා උන්වහන්සේ කෙරේ අදහ නුඹලාගේ ඇදහිල්ලේ තීන්දුව වන නුඹලාගේ ආත්මයේ ගැළවීම ලැබමින් අපි ස්වාමීන් වහන්සේ දැකලා නැහැ. අපි ස්වාමීන් වහන්සේ දැකලා නැහැ. නමුත් අපි ස්වාමීන් වහන්සේව අත්දකින්නවා. උන්වහන්සේ තෝමස් කෝලයට තමයි නම් කිව්වේ නොදැක විශ්වාස කරන අය භාග්‍යවන්තයෝ. ඒ ජේසුස් වහන්සේ බලයෙන් උත්ථාන වෙලා උන්වහන්සේ පළමුවෙනි ඉස්රායෙල්ට ප්‍රකාශ වුණා. පළමුව උන්වහන්සේ කාන්තාවන් තමයි උන්වහන්සේ ඉදරවුනේ. ඊට පස්සේ උන්වහන්සේ ගෝලයට ප්‍රකාශ වුණා. නමුත් තෝමස් කියනවා ගෝලයට ප්‍රකාශ වෙලා සිටියේ නැහැ. දැන් ගෝලෝ ටික කියද්දී අදත් ස්වාමීන් වහන්සේ අපිට දර්ශන වුණා කියලා කියද්දී තෝමස් නම් කියනවා මම ස්වාමීන් වහන්සේව විශ්වාස කරන්නේ. මම උන්වහන්සේව දැකලා මගේ ආත්මලින් අල්ලලා උන්වහන්සේගේ වන කැලල් වලට මගේ ඇඟිල්ල දැම්මොත් පමණයි. ඔවුන් රැස්ලා සිටි ජේසුස් වහන්සේ ප්‍රකාශ වුණා. ජේසුස් වහන්සේ කියනවා තෝමස් නුඹගේ ඇඟිල්ල අරගෙන මගේ මේ වන කැලල් මට තබන්න. එතකොට තමයි තෝමස් ළඟේ මාගේ දෙවියනේ මාගේ ස්වාමිනී මම නුඹ විශ්වාස කරනවා. එතකොට තමයි යේසුස් වහන්සේ කිව්වේ නොදැක විශ්වාස කරන අය ඇවිලා භාග්‍යවන්තයෝ. කවුද ඒ සෙනග? ඒ සෙනග ඇවිල්ලා නොබත් මමත්. අපි ස්වාමීන් වහන්සේව දැකලා නැහැ. අපි ස්වාමීන් වහන්සේව අල්ලලා නැහැ. නමුත් ප්‍රිය සහෝදරය අපි ස්වාමීන් වහන්සේව අත්දකින්නවා. අපි ස්වාමීන් වහන්සේව නොදැක අපි උන්වහන්සේව විශ්වාස කරනවා. අපි නොදැක උන්වහන්සේව අදහනවා. අපි ඇවිල්ලා භාග්‍යවන්ත සෙනගක්. අපි ඇවිල්ලා ආශිර්වාදවත් සෙනගක්. ඉතින් සිද්ධ ලියවිලි සඳහන් කරනවා නුඹලාගේ ඇදහිල්ලේ තීන්දුව වන නුඹලාගේ ආත්ම ගැලවීම ලැබමින් කියා නිම කළ නොහැකි තේජසින් පූර්ණව මහත් ප්‍රීතියෙන් ප්‍රීතිමත් වූය. නුඹ කිසි දවසක කිසිම දෙයක් ගැන නුඹ කනගාටු වෙන්න එපා. මොකද ඒක සුද්ධ ලියවිලි තුල අපිට අවවාද කරන දෙයක්. සුද්ධ පෞලතුමා පිලිප්පෝරණ ලියන කියනවා ප්‍රීති වෙන්න නිතරම ප්‍රීති වෙන්න නැවතත් ප්‍රීති වෙන්න. ජේසුස් වහන්සේ කියනවා නුඹලා කිසිවක් ගැන කනගාටු වෙන්න එපා. නුඹලාට කනගාටු වීමෙන් එක නුඹගේ උසට එක රියනක්වත් වැඩි කරගන්න බෑ. නුඹ කනගාටු වෙන්න එපා. දවසේ කරදර දවසට සැහැනවා. හෙට දවස ගැන පාරට්ටු කරගන්න එපා. ලියවිලි සඳහන් කරනවා හැම මොහොතකම ප්‍රීතිමත් වන්න. ඇයි ප්‍රීතිමත් වෙන්නේ? අපි ස්වාමීන් වහන්සේව නොදැක අපි විශ්වාස කරන සෙනගක් ස්වාමීන් වහන්සේව අත්දකින සෙනගක් උන්වහන්සේ අපිව අලුතෙන් උත්පාදනය කර තිබෙනවා. අද උන්වහන්සේ අපේ ජීවිතේ දීලා තිනවා බලාපොරොත්තුවක්. ප්‍රියාදර සහෝදරයා සහෝදරියේ ඒ නිසා 13 වෙනි පදයෙන් නම් කියනවා ඉන්නිසා නුඹලාගේ සිත් නැමැති කති බැඳගෙන සී ඇතුව සිට යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ එළිදරව් වීමේදී නුඹලා වෙතට පමුණු ලබන්න තිබෙන අනුග්‍රහය පිට නුඹලාගේ බලාපොරොත්තු සම්පූර්ණ ලෙස පිටවන්න. ක්‍රිස්තුස් වහන්සේගේ ඊමේදී අපි උන්වහන්සේ වෙතට එළිදරව් වෙන පිණිස අපේ සිත් නැමැති කති බැඳ ගන්නලු. ඒ සිත් නැමැති කටි බැඳ ගන්න කියලා කියන්නේ. මොකද ලියවිල්ල අපිට ආවාද කරනවා සිතින් ස්වාමීන් වහන්සේව අදහන්න. සිතින් ස්වාමීන් වහන්සේගේ ආඥා ආරක්ෂා කරන්න. සිතින් ස්වාමීන් වහන්සේ වෙතට ලං වෙන්න. මොකද අපි මුඛයෙන් ප්‍රකාශ කළාට මදි, අපි ක්‍රියාවෙන් අපි ප්‍රකාශ වුණාට මදි. අපි දෙවියන් වහන්සේව සිතින් අදහ ගන්න ඕනේ. සුදු පාලතුමා රෝමවරුන් දැන් කියනවා නුඹ සිතින් ස්වාමීන් වහන්සේව අදහගෙන නුඹගේ මුඛයෙන් නුඹ ප්‍රකාශ කරනවා නම් උන්වහන්සේ ස්වාමීන් වහන්සේ කියලා නුඹ ගැලවෙනවා ඇත. අපි සිතින් අදහ ගන්න ඕනේ. ඒ නිසා ලියවිලි සඳහන් කරනවා ඉන්නිසා නුඹලාගේ සිත් නැමැති කටි බැඳගෙන සී ඇතුව සිට යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ එළිදරව් වීමේදී නුඹලාට වෙතට පමුණු ලබන්න තිබෙන අනුග්‍රහය පිට නුඹලාගේ බලාපොරොත්තු සම්පූර්ණ පිටවන්න. අනුග්‍රහය
පීඩවන්න. මොකද්ද මේ අනුග්‍රහය කියලා කියන්නේ? නොවටිනා කරුණාව. අද අපි ලබන්න නොවටිනා කරුණාවක් අද අපි ලබලා තිබෙනවා. මොකද අපි ලබන්න නොවටින කරුණාව ප්‍රියාදර සහෝදරයා සහෝදරිය යේසුස් ක්‍රිස්තුස් වහන්සේ වෙතට ළඟා වෙන්නවත් අපි සුදුසු අය නෙවෙයි. ඒ කියන්නේ අර උන්වහන්සේ කරපු පළවෙනි හාස්කම ගෝලියෝ ඉදිරියේ ඒ වෙලාවේ තමයි උන්වහන්සේ ගෝලයන්ව කැඳෙවි ලූක්තුමාගේ සුභාරංචි 5 වෙනි පරිච්ඡේදයේ දැන් යේසුස් වහන්සේ මේ හාස්කම කළා. හාස්කම කරලා පේත්‍රස් යේසුස් වහන්සේ ඊළඟ කියන එක පාරටම ස්වාමීනි මා මෙතින් ඉවත් වෙන්න. මා කිසාද මම පව්කාර මිනිස්සෙක්. ස්වාමීනි මා මෙතින් ඉවත් වෙන්න මා කිසාද මම පව්කාර මිනිස්සෙක්. නමුත් යේසුස් වහන්සේ පේත්‍රස්ට පාපය ගැන කතා කළේ නැහැ. නමුත් පේත්‍රස් කපාරට ගියා ස්වාමීනි මා මෙතින් ඉවත් වෙන්න මම පව්කාර මිනිස්සෙක්. ඒ හේතුව පේත්‍රස් යේසුස් වහන්සේ වෙතට ලන් වෙන්න උට තේරුණා ඔහුගේ නොවටිනා ස්වභාවය. ඔහුගේ නොවටිනාකම උට තේරුණා. ප්‍රියාදර සහෝදරයන් සහෝදරිය අපි නොවටිනා මිනිස්සු සිටියේ නමුත් අද ක්‍රිස්තුස් වහන්සේගේ අනුග්‍රහය කරන කොටගෙන අපි ඇවිල්ලා වටිනා මිනිස්සු බවට පත් වෙලා තිබෙනවා. මේ ලෝකේ නෝ කිතුනුව තමයි වටිනාම සෙනග. අද බොහෝ කිතුනුව තමා ගැන අව탁සේරු කරගන්නවා. සමහර කිතුනුව ඉන්නවා තමාටම ශාප කරගන්නවා. සමහර තමාගේ පරම්පරාවට ශාප කරගන්නවා. තමාගේ අම්මට තාත්තට ශාප කරනවා. තමාගේ සහෝදර සහෝදරියන්ට ශාප කරනවා. ඔව්ව හෙලා දකින්නවා. ප්‍රියාදර සහෝදරයන් සහෝදරිය මේ ලෝකෙ සිටින වටිනාම සෙනග ඇවිල්ලා දෙවියන් වහන්සේගේ දරුවෝ අපි වටිනාකමක් නොමැතිව සිටියව සෙනග අද උන්වහන්සේගේ අනුග්‍රහය කරනකොටගෙන අපි ඊටමත් වටිනා සෙනග බවට පත් වෙනවා. අනුග්‍රහය කියන්නේ ලබන්න නොවටිනා කරුණාව. අද නුඹත් මාත් ලබන්න නොවටිනා කරුණාවක් ලබලා තිබෙනවා. ඒ නිසා ලියවිලි සඳහන් කරනවා ඒ අනුග්‍රහය පිළිබඳ නුඹලාගේ බලාපොරොත්තු සම්පූර්ණ ලෙස පීඩවන්න නුඹලා නොදන්නා කමේ කාලේ තිබුණු තෘෂ්ණාවලට සමාන නොවි කීකඩු කමේ දරුවන් මෙන් නුඹලා කැඳවූ තනන් වහන්සේ ශුද්ධව සිටින්නාක් මෙන් නුඹලා මුළු හැසිරීමේදී ශුද්ධව සිටින්න. අපිට නොදන්නා කමේ කාලයක් තිබුණා. නොදන්නා කමේ කාලයක්. දෙවියන් වහන්සේව දන්නේ නැති කමේ කාලයක්. ඒ කාලේ අපේ ජීවිතය ඇවිල්ලා අපිටම ආවනික වුණා ජීවිත. අපි අපේ මාර්ග තුල ගමන් කළා. නමුත් ලියවිලි සඳහන් කරන මිනිස්සුන්ට හරිය පෙන්න මාර්ගයක් ඇත. ඒ කෙලවර මරණයයි. නමුත් අද උන්වහන්සේ අපිව කැඳවලා තිබෙනවා. අද නොදන්නා කමේ මාර්ග උන්වහන්සේ නොසලකා හැරලා තිබෙනවා. අද උන්වහන්සේව නොසලකා හැරලා ලියවිලි අපිට සඳහන් කරනවා. ඒ තෘෂ්ණාවලට සමාන නොවි කීකරු කමේ දරුවන් මෙන් නුඹලා කැඳවූ තැනන් වහන්සේ ශුද්ධව සිටින්නාක් මෙන් නුඹලාගේ මුළු හැසිරීමේදී ශුද්ධව සිටින්න. මුළු හැසිරීමේදී ශුද්ධව සිටින්නේ කොහොමද? ප්‍රියාදර සහෝදරය අපේ සිතුවිලි යහපත් වෙන්න ඕනේ. අපේ වචන යහපත් වෙන්න ඕනේ. අපේ ක්‍රියාවල් වචන යහපත් වෙන්න ඕනේ. ඒක තමයි සුදු පෞලතුමා පිලිප්පි වරුන් ලියාදී නම් කියන්නේ ක්‍රිස්තුස් යේසුස් වහන්සේ තුල තිබුණු සිත නුඹලා තුලත් තිබේවා. ඒක තමයි රෝම පොතේ 12 වෙනි පරිච්ඡේදයෙන් කියන්නේ අපේ සිත අලුත් කර ගැනීමෙන් අන්‍යාකාරයක් තුමෙන් මෙන්න. අපේ සිත අලුත් කරගන්න. මොකද හැම දෙයකටම බලපාන්නේ සිත. සිත අලුත් කර ගැනීමෙන් අපි අන්‍යාකාරයක් වෙන්න ඕනේ. ඒ නිසා ප්‍රියාදර සහෝදරයා සහෝදරී උන්වහන්සේ ශුද්ධව සිටින ලෙස අපේ මුළු හැසිරීමේදී අපි ශුද්ධව සිටින්න ඕනේ. ඇයි හේතුව? උන්වහන්සේ නොබෝ මාව කැඳවලා දෙන්නේ ශුද්ධකමයි. නොබෝ මාව කැඳවලා දෙන්නේ ශුද්ධකමයි. මොකද ශුද්ධකම නොමැතිව දෙවියන් වහන්සේ වෙතට අපිට ළඟා වෙන්න බෑ. ළඟා වෙන්න පුළුවන්. නමුත් ස්වාමීන් වහන්සේ වෙතට අපේ හඬ හැසෙන්නේ නැහැ. ඒක නේද ජෙසාය පොතේ 59 වෙනි පරිච්ඡේදයෙන් කියන්නේ උන්වහන්සේ නම් කියනවා මගේ අත කොට වෙලා නැහැ.
මගේ කන බීරි වෙලා නැහැ. නුඹලාගේ අපරාධ මාත් නුඹලාත් අතර වෙන්වීමක් ඇති කළා. අපේ අපරාධ. එනිසා දෙවියන් වහන්සේ අපෙන් බලාපොරොත්තු වෙන්නේ සුද්ධකම. සුද්ධකම පැමිණෙන්නේ කොහොමද? සුද්ධකම පැමිණෙන්නේ දෙවියන් වහන්සේගේ වචන ප්‍රකාර ජීවත් වීමෙන්. ඒක දාවිත් රජතුමා අත්දැක්කා. දාවිත් රජතුමා අත්දැකලා තමයි ගීතාවලියේ 119 ලියන්නේ. ඔව් 119 105 ඉඳන් කියනවා වහන්සේගේ වචන මාගේ පාදයන්ට පහනක්ය, මගේ මාවතට එළියක්ය. දාවිත් රජතුමා හැම මොහොතකම ඔහුගේ ජීවිතය පවිත්‍ර කරගත්තේ දෙවියන් වහන්සේගේ වචන තුලින්. ගීතාවලියේ 119 11 ඉඳන් කියනවා නමින් කියනවා තරුණේ තමාගේ මාර්ග පවිත්‍ර කරගන්නේ කෙසේද? දෙවියන් වහන්සේගේ වචන ප්‍රකාර හැසිරීමෙන්ය. 11 ඉඳන් කියනවා ඔබ වහන්සේට විරුද්ධව පව නොකරන හැටියට ඔබ වහන්සේගේ වචනය මාගේ සිතේ නිදහන කරගතිමි. ප්‍රියාදර සහෝදරයා සහෝදරි, දෙවියන් වහන්සේගේ වචනයයි. දෙවියන් වහන්සේගේ වචනේ තමයි අපව සුද්ධකමට ගෙනෙන්නේ. දෙවියන් වහන්සේගේ වචන තුළ ජීවත් වෙන්නව අපව උන්වහන්සේ අනුග්‍රහයෙන් වට කර තබමින් උන්වහන්සේ සියලු දේ තුළ සුරක්ෂිත කර ගන්නවා. ඒ නිසා ප්‍රියාදර සහෝදරයා සහෝදරිය, නුඹ කිසි දවසක පරාජය වෙන්නේ නැහැ. නුඹගේ මනස තුළ පරාජය සිතුවිලි තිබෙනවා නම් ඒ සිතුවිලි අයින් කරන්න. නුඹගේ ජීවිතය තුළ නුඹගේ මනස තුළ පරාජිත සිතුවිලි තිබෙන තාක් කල් නුඹ පරාජිතයි. නුඹගේ මනස තුළ ක්‍රිස්තුස් වහන්සේගේ ජයග්‍රහණය සිතුවිලි නුඹගේ මනස තුළ ඇති කරගත්තු දාපටන් නුඹ ජයග්‍රාහක මිනිසෙක් බවට පත් වෙනවා. ලියවිල්ල කියන්නේ ඒකයි. ලියවිලි නම් කියනවා නුඹලා පියකරු දේශයක් වාසනාවන්ත සෙනගක්. ලෝකයේ අනිත් පැත්තට පෙරළුණත් කිතුනුවා නොසැලී සිටිය යුතුයි. කිතුනුවා සැලෙන්නේ නැහැ. කිතුනුවා ඇවිල්ලා ශක්තිමත් කෙනෙක්. ලෝකයේ අනිත් පැත්තට පෙරළුණත් අපි දුෂ්ටයක් විපාකේ දකිනවා විතරයි, කිසි දවසක අපට ලංවන්නේ නැහැ. ප්‍රියාදර සහෝදරයා සහෝදරිය, එතරම් අපි ඇවිල්ලා අතිශයින් ජයග්‍රහණය ලැබුවා සෙනග. අපි නැගිටිමු. හාලෙලූයා. ස්තුති වේවා දෙවියන් වහන්සේ. හාලෙලූයා. ස්තුති වේවා දෙවියන් වහන්සේ. හාලෙලූයා. අපි අතිශයින් ජයගත්තා වූ සෙනග. අතිශයින් ජයග්‍රහණයට ඔසවනු ලැබූ සෙනග. අපි පරාජිත නැහැ. කිසිම දෙයකින් අපි පරාජිත නැහැ. අපි රැකියාව තුළ පරාජිත නැහැ. අපේ ව්‍යාපාරය තුළ පරාජිත නැහැ. අපේ පෞල් ජීවිතය තුළ පරාජිත නැහැ. අපගේ අධ්‍යාපන කටයුතු තුළ පරාජිත වෙන්නේ නැහැ. අපි සමාජයේ ඇසුරදී අපි පරාජිත වෙලා නැහැ. මක්නිසාද? දෙවියන් වහන්සේ අපිව ජයග්‍රහණයට කැඳවලා තිබෙන්නේ. ඒ පරාජිත ස්වභාවයෙන් සිටි කෙනෙක් තමයි අර උඩු කොටුවේ වැඩ කරමින් සිටියා වූ තරුණයා. ඔව් ජයග්‍රහණයේ සිටිමින් ඔව් පරාජිත කරා ඔව් පියවර දැරුවා. ඔව් සිදුනා ඌරු කොටුක පණිවෙන්න. නමුත් ඔව් ඒ පරාජය තුල ඔව් එලි ගලි සිටියේ නැහැ. ඔව් පරාජය තුල තව සිටියේ නැහැ. ඔව් තීරණයක් අරගෙන ඔව් නැවත ජයග්‍රහණය වෙත එනවා. නුඹ පරාජිත ස්වභාවයෙන් සිටින්නේ ස්වාමීන් වහන්සේ කැඳවලා දෙන ජයග්‍රහණය නැහැ. ගායනා කරමු. සිත හැරීම ආයන තුරා ඔබ බලා සිටියා. කෙලස් වර්මා ඉවත නොදමා සිප වැළඳ ගත්තා. අපි පරාජිත නෑ. මේ සින්දුව ලියලා තියෙන්නේ ලූක්තුමාගේ සුභාරංචියේ 15 වෙනි පරිච්ඡේදයේ සම්බන්ධ කරලායි. නමුත් ඒ තරුණයා තමයි අසරණ වෙලා සිටියේ.
නමුත් අපි අසරණ නෑ. ඒ තරුණයා ඒ අසරණ භාවය තුල ජය ලබා ගන්න පිණිස තීරණයක් අරගෙන ජයග්‍රහණය කරා ගමන් කරනවා. අද උදෑසන දෙවියන් වහන්සේ නමෝ මාව කැඳවලා තිබෙන්නේ ජයග්‍රහණයටයි. උන්වහන්සේ නමෝ මාව අනුග්‍රහයෙන් වට කර තිබෙනවා. අපි පරාජය තුලින් අපි ජයග්‍රහණය කරා ගමන් කරමු. යමෙක් පරාජිත සිතුවිලි පරාජිත ස්වභාවය තුල ඔබ සිටිනවා නම් තවත් පරාජය තුල සිටින්න එපා. මේ තරුණයා මෙන් ඔබ තීරණයක් ගන්න. මේ අපි ඔබ වහන්සේට ස්තුති කරනවා ඔබ කළා හැම දෙයක් ගැන. ඔබ අපේ කැමති දෙවියන් වහන්සේ ඔබ හැර අපිට කවුරුත් නැහැ. ඔබ පමණක් මේකම සුදු දනන් වහන්සේ අපේ අපි ආඥා කළ දේ මේ අවසන් කරමු. පියාණෙනි
අද ඔබ වෙතට ආපු ස්වාමිනී ඔබගේ දරුවෝ ගැන ස්තුතියි. කිසිවෙක් විශ්වාසයෙන් යවන්න එපා. ආපු සියල්ලන්ට ආශිර්වාද කරන්න. ස්වාමිනී යමෙක් රෝගීව සිටිනවා නම් දේව ගෘහයෙන් පිට යන්න ප්‍රථමයෙන් ඔවුන් සුවය ලබන්න ඕනේ. ස්වාමිනී යමෙක් පරාජිතව සිටිනවා නම් දේව ගෘහයෙන් පිටව යන්න ප්‍රථමයෙන් ස්වාමිනී ජයග්‍රහණය ලබන්න ඕනේ. බලාපොරොත්තු විරහිත භාවය තුළ යමෙක් සිටිනවා නම් දේව ගෘහයෙන් පිටව යන්න ප්‍රථමයෙන් ස්වාමිනී ඔවුන්ට අලුත් බලාපොරොත්තු ඇති කරමින් ස්වාමිනී ඔවුන්ගේ ජීවිතය ධෛර්යමත් කරමින් ඔබගේ ගෘහයෙන් ඉවත් වෙන්න ඕනේ. එනිසා කිසිම කෙනෙක්ට ස්වාමිනී ප්‍රශ්නය කරදරේ ගැටලුව රෝගය තුල ඔබගේ දේව ගෘහයෙන් පිට වෙන්න දෙන්න එපා. ස්වාමිනී දැන් මේ වහන්සේගේ අභිමුඛයේ සියල්ලන්ට ආශිර්වාද කරන්න, සියල්ලන්ව සුව කරන්න, සියල්ලන්ව සමාදානෙන් පුරවන්න. ස්වාමිනී අද අපි අලුත් සතියකට අවතීර්ණ වන්නේ. අදිනාත්මවන මේ සතිය පුරාම ඔබගේ දූ දරුවන් ජයග්‍රහණයෙන් පූර්ණ වෙන්න ඕනේ. ස්වාමිනී අදිනාරම්භ වන සතිය පුරාවටම ඔබ වහන්සේගේ දරුවන්ව සියලු නපුරෙන් මුදවන්න, සියලු අනතුරු වලින් මුදවන්න, සියලු දුර්භික්ෂයෙන් මුදවන්න, සෝබාධර්මයෙන් පැමිණෙන ව්‍යසන අනතුරු වලින් මුදවන්න, සියලු වලට රෝග වලින් මුදවන්න. ස්වාමිනී ඔබ වහන්සේගේ දරුවන්ට ස්වාමිනී ජයග්‍රහණය දෙමින් මේ සතිය පුරාම ජයග්‍රහණයට ඔස්වන්න. දයාවන්ත ස්වාමීන් මේ සතිය පුරාම කරන රැකරක්ෂාවලට ආශිර්වාද කරමින් උසස් කරන්න, ව්‍යාපාර දියුණු කරන්න, බාධක ඉවත් කරන්න, ඒ වගේම හැම පෞල් ජීවිතයකටම ආශිර්වාද කරන්න, හැම නිවසකටම ආශිර්වාද කරන්න, හැම නිවසකම ඔබගේ ප්‍රීතිය, සතුට, සමාදානය උතුරා යන්න සලස්වන්න. මේ සතිය පුරාම ස්වාමීන් දෛනික ජීවිත අවශ්‍යතාවයන් සපුරා ගන්න, දවස්වතා ජීවත් වෙන්න අවශ්‍ය කරන මිල මුදල්, ස්වාමීන් අවශ්‍ය කරන හැම දෙම ඔබ වහන්සේ දෙමින් ස්වාමීන් වහන්සේ ස්වාමීන් මේ සතිය පුරාම ආශිර්වාද කරන්න. මේ සතිය පුරාම ස්වාමීන් වචනෙන්, ස්වාමීන් යාඥාවෙන් ඔබගේ දේව අභිමුඛයේ තනි වෙමින්, ඔබගේ දේව අභිමුඛයේ කාලය ගත කරන්න ශුද්ධාත්ම දෙවියනේ එකිනෙක කෙනාම මෙහෙවන්න. අද ඔබගේ දරුවන් දුන්නෝ සම්මාදන් තුතිපන්තු දසෙකට සමට බාරයි දුන්නෝ සියල්ලන්ට ආශිර්වාද කරන්න. ඒ මුදල් වහන්සේගේ රාජ්‍ය වර්ධනය වෙනුවෙන් වහන්සේගේ නාමයේ ගෞරවය වෙනුවෙන් පාවිච්චි කරන සියල්ලන්ට කරුණාව දෙන්න. මන්ද ස්වාමීන් මුදල් ගැනද දිනකදී ඔබ ඉදිරියේ ගණන් දිය යුතුයි. එනිසා මගේ ආදරවන්ත ස්වාමීනි නිවැරදිව දේව රාජ්‍යයේ කටයුතු සඳහා පාවිච්චි කරන සියල්ලන්ට මඟ පෙන්වන්න. දයාවන්ත ආදරවන්ත ස්වාමීනි දැන් ඔබගේ සෙනග නිවස් බලා යනවා. ඔවුන් ආරක්ෂිතව ගෙන යන්න, ඔවුන්ගේ ඉදිරියේ දෙපසින් පිටපසින් ගමන් කරන්න, සම්පූර්ණ ගමන ආරක්ෂාව ඔවුන්ට දෙන්න. ස්වාමීනි දුර බැහැරව සිට පැමිණියාට කල්ල වේලාවට ගෙවල් වලට යන්න, වාහන පහසුකම් සපයන්න. ආදරවන්ත සදාකාලික කරුණාවන්ත ස්වාමීනි අද ඇසු වචන මේ ස්ථානේ දාලා යන්න නෙමෙයි, එක කණකින් අසලා අනිත් කණින් පිට කරන්න නෙමෙයි, මුළු ජීවිත කාලය පුරාම ඒ ජයග්‍රහණය තුළ ජීවත් වෙන්න. අපිට පරාජය අයිති නෑ, පරාජිත සිතිවිලි අපිට අයිති නෑ. ස්වාමීන් වහන්සේ අපිට අයිති ජයග්‍රහණයයි. ස්වාමීනි අපිට අයිති ස්වාමීන් වහන්සේ ජය පමණයි. එනිසා ජයග්‍රහණය තුළ ජීවත් වෙන්න ඔබගේ කරුණාව දෙන්න. ස්වාමීනි දැන් ඔබගේ බලවන්ත හස්තයට ඔබගේ සෙනගද, ඔබගේ සේවකයා වන මාද ඔබට බාර වෙනවා. ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් ආමේන්. දැන් අපගේ පියු දෙවියන් වහන්සේගේ කරුණාවයි, පුත්‍රෝ යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නොමියන ප්‍රේමය, ශුද්ධාත්ම වහන්සේගේ ආරක්ෂාවත් සහභාගීකමත් ක්‍රිස්තුස් වහන්සේගේ දෙවිනි ඊම දක්වා අප සියල්ලන් සමගම පවතිවා. ආමේන්. රාජ්‍යද බලයද මහිමයද සදාකාලයට අපගේ එකම දෙවි ස්වාමීන් වහන්සේටම. ආමේන්. සියලු දෙනාටම ජෙසුස්. හalleluya.